ගෞතම බුදුසසුන යලි ජීවමාන කළ සුපින්බර ගුරු දේවයන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. වියලි කතරට වැටෙන්නා වූ සිහිල්ලෝදිය දහර විලසින් අන්ධකාරය බිඳ හෙලා යන අහසි බැබලෙන පුන් සඳන්වන් අධර්මය රජ කිරුළු පළඳින අසත්‍යය ජය ලබන මොහොතක අමාදම් රස බෙදාදීමට වැඩිසේක මෙහි ඔබ වහන්සේ. මිසදිටුව ලොව සිටින දනහට බුදු සමිඳුගේ දහම දෙසුමට පහළ වූ යුග පුරුෂයාණන් හිමියනේ ඔබ වහන්සේමය. මිසදිටුව වෙත ඇදීගෙන යන දුක් විඳින ලෝ සතුන් දුටු විට ගඟක් සේ කරුණාව හද තුල ගැලුවාද අප හිමියනේ. සොඳුරු සදහම් නොමැති හදවත් සොවින් තැවි තැවි සිටි නොදුටු විට බුදු හිමිගේ ඒ අමාදම් පද දෙසුවාද ඔබ හිමියනේ. මෙකල්හි ඉපදුනා වූ හැම ලෝ සතුන්ගේ මහා පිනකට දෙව්ලොවින් මේ ලොවට වැඩියද හිමියනේ ඔබ වහන්සේ. මුතු පොටක් අමුණනා විලසට මිහිරි බුදු ගුණ කියා දෙන විට සැබවින්ම අප සමගේම සිත් සමාහිත වේ හිමියනේ. පුංචි සමනල පැටව් විලසින් දඟකාර පොඩි සිඟිති පෙළ වෙත මිහිරි බුදු ගුණ සරල අයුරින් කියා දුන්නේ ඔබ වහන්සේ. පිපෙන්නට වෙර දරන්නා කැකුළු මලකට හිරු කිරණසේ ළමා විය සුවඳවත් කරනට දෑත දුන්නේ ඔබ වහන්සේ. වරදේ පැටලුණ තුරුණු හදවත් නොමගටම ඇද දමන ලොව තුල සුමග යන්නට කියා දුන්නේ හිමියනේ ඔබ වහන්සේ. පැහැබරව ගිය යොවුන් දිවියේ උත්තරීතර හුදෙකලාවට පිය නගන්නට දෑත දුන්නේ හිමියනේ ඔබ වහන්සේ. ඵලය ඇති රුක සොයන
කාලේ වැය කළ මිනිස් දිවියේ සැඳෑ සමයේ කඳුල සුසුමද පිස දැමුවේ ඔබ වහන්සේ වාරුණු මැතිව අසරණව ගිය පුරන් වී ගිය නිසරු බිම වෙත සරුසාර අස්වැන්න නෙළුමට වැස්ස දුන්නේ ඔබ වහන්සේ සුවඳ පැතිරෙන සියපතක්සේ අහසේ විහිදෙන තරු එළියසේ සුවඳ පතුරා එළිය විහිදා වැඩ සිටින්නේ ඔබ වහන්සේ ධම්රජානන් වහන්සේගේ මිහිරි සදහම් ලොවේ පතුරන සැබෑ ශ්‍රාවක පුත නුවානන් හිමියනේ ඔබ වහන්සේමය ලැබූ ගෞතම බුදු සසුන තුල උතුම් මගඵල නුවණ දරමින් ඔබේ පැතුමද ඉටු කරන්නට කරමි අදිටන් හිමියනේ ඔබේ අවසන් භවය ලෙස මෙය සිංහනාදය පවත්වන්නට වාසනාවද උදා වේවා හිමියනේ ඔබ වහන්සේ හට කෙලෙස් නැති හද මඩල දරමින් මහරහත් මුනි තුමෙක් විලසින් බොහෝ කල් මෙහි වැඩ සිටීවා පතමි පින්වත් සමිඳුනේ කෙලෙස් නැති හද මඩල දරමින් මහරහත් මුනි තුමෙක් විලසින් බොහෝ කල් මෙහි වැඩ සිටීවා හිමියනේ ඔබ වහන්සේ බොහෝ කල් මෙහි වැඩ සිටීවා හිමියනේ